Hi guys, it's Foxy. අද මාත් එක්ක biceps and shoulder workout එකක් කරමු. එන්න. මොන දේ කරන්නත් කලින් වෝම් අප් කරන්න. ක්වික් ෆුල් බොඩි වෝම් අප් එකට මම බර්පීස් ඇන්ඩ් හින්දු පුෂ් අප්ස් වලින් පටන් ගත්තා. ඊට පස්සේ මවුන්ටන් ක්ලයිම්බර්ස් උත් කරා. ඊළඟට එක්සර්සයිස් ස්පෙසිෆික් වෝම් අප්ස් විදිහට මම පොඩි ගඩොලක් අරගෙන බයිසෙප් කර්ල් එකම කරා අඩු වේට් එකක් තියෙන නිසා. බයිසෙප්ස් වලට පළවෙනි එක්සර්සයිස් එක විදිහට මං හැන්ගින් චින් අප්ස් තෝරගත්තා. මං හැන්ගින් එක්සර්සයිසස් වලට පර්සනලි කැමති නිසා පුල් අප් බාර් එකේ චින් අප්ස් කරා. ඒක ඉවර කරා 90 degree chin up hold එකකින්. කියන්නේ හැම සෙට් එකක් අවසානයේම හරි අන්තිම සෙට් එකේ අවසානයේ හරි අංශක 90ට අත තියෙනකොට චින් අප් එක හෝල්ඩ් කරගෙන ඉන්න. ඒකෙදි ඔයාලට බයිසෙප් එකට හොඳ ස්ටිමියුලස් එකක් දෙන්න පුළුවන්. දෙවනියට කරා එල්බෝ ජොයින්ට් එක විතරක් වැඩ කරන බයිසෙප්ස් අයිසොලේෂන් එක්සර්සයිස් එකක්. නම ඔයගොල්ලන්ට පේනවා ස්ක්‍රීන් එකේ. ෂෝල්ඩර්ස් ගත්තාම මම මුලින්ම පටන් ගත්තේ ඔයගොල්ලෝ හැමෝම දන්න සීටඩ් බාබෙල් ප්‍රෙස් එකකින්. මේක හොඳ කම්පවුන්ඩ් මූව්මන්ට් එකක්. ඔයගොල්ලන්ට ගෙදර බාබෙල් එකක් නැත්තම් මම වගේ මේ විදිහට අලවංගුවක් වගේ පාවිච්චි කරලා හදාගන්නත් පුළුවන්. ඊට පස්සේ අන්තිමට මම කරා වෝල් වෝක්ස්. මම කැලිස්තෙනික්ස් ඇත්ලීට් කෙනෙක් විදිහට මේක පර්සනලි කැමති දෙයක්. ඔයාගේ හෑන්ඩ් ස්ටෑන්ඩ් එකටත් මේක සපෝටිව් එක්සර්සයිස් එකක්. Each exercise you can do 3 to 4 sets. Just a little try by Foxy. ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු.